knowledge hub YouTube channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අපි අද මේ වීඩියෝ වලින් බලමු present continuous tense ඉගෙන ගන්න. ඒ කියන්නේ වර්තමානය තුල කරමින් පවතින දෙයක් විස්තර කරනවා නම් කොහොමද අපි ඉංග්‍රීසි භාෂාව යොදා ගනිමින් මෙන්න මේ අපි කරමින් පවතින දෙයක් වර්තමානයේ කාලය තුල කරමින් පවතින දෙයක් විස්තර කරන්නේ කොහොමද කියලා අපි බලමු මේ පාඩම තුලින්. හොඳයි. මම ඉස්සෙල්ලම කියන්නම් මෙහෙම. දැන් අපි සාමාන්‍යයෙන් ඉංග්‍රීසි වාක්‍යයක් ගොඩනගනකොට ඒකෙදී අපි ග්‍රැමර් පැටර්න් එකක්, ඒ කියන්නේ ව්‍යාකරණ නීතියක් අපි පිළිපදින්න ඕනේ. එතකොට අපි සාමාන්‍ය ඉංග්‍රීසි භාෂාවේදී පාවිච්චි කරන්නේ subject, verb, object කියන ඉංග්‍රීසි ව්‍යාකරණ රටාව. ඒ කියන්නේ subject එක මුලින් ලියනවා. නැත්නම් මුලින් අපි යොදා ගන්නවා. ඊළඟට verb, ඒ කියන්නේ ක්‍රියාපදය. ඊළඟට අපි object, ඒ කියන්නේ කර්මය කියන එක අපි මුලින් යොදා ගන්නවා. ඒතකොට subject කියලා කියන්නේ ක්‍රියාව කරන කෙනා. හරි. මෙතනදී මම මුලින්ම වාක්‍යයක් ගන්නම්. මෙන්න මේ present continuous tense වලට අදාළ මුලින්ම වාක්‍යයක් ගන්නම් මම I am eating කියලා. එතකොට I am eating මම කනවා. මම කමින් ඉන්නේ කියන අදහස තමයි එතන තියෙන්නේ. I am eating මම කනවා. එතකොට මේකේ තියෙන විශේෂත්වය තියෙන්නේ මෙහෙමයි. දැන් අපිට සාමාන්‍යයෙන් I eat කියන්නත් පුළුවන්. I am eating කියන්නත් පුළුවන්. මොකද්ද මේ දෙකේ වෙනස? එතකොට I eat කියලා කියන්නේ මම කනවා. ඒ කියන්නේ ඒකත් වර්තමානය තුල තමයි. හැබැයි මෙතනදී I am eating කියන තැනදී විශේෂත්වයක් තියෙනවා. මම කමින් ඉන්නවා කියන අදහස. ඒ කියන්නේ මම දැන් කෑම නම් කෑම කන ගමන් තමයි මේ ඉන්නේ. ඒ විදියට. දැන් මෙතනදී මොනවා හරි දෙයක් කරමින් පවතින වෙලාවෙදී මම කියනවා ඒක. මම කර ඉන්න ගමන් තමයි මම මේක කියන්නේ. I am eating. මම කමින් ඉන්නේ. මම කන ගමන් ඉන්නේ. ඒ වගේ අදහසක් තියෙනවා. හරි. දැන් බලමු තවත් වාක්‍යයක් ඊට සම්බන්ධ. අපිට පුළුවන් කියන she is eating කියලා. ඒතකොට ඒකෙන් කියන්නේ ඇය කන ගමන් තමයි ඉන්නේ. she is eating. ඇය කන ගමන් ඉන්නේ. ඒ විදිහට. දැන් මේකේ වාක්‍ය රටාව අඳුර ගන්න. she කියන්නේ ඇය කියන එක. is භාවිතා කරනවා අපි present continuous tense නිසා. ඒ වගේම eat කියන ක්‍රියාපදය ing එක තමයි යොදාගන්නේ present continuous වාක්‍යවලදී. නැත්නම් present continuous tense වලදී. හරි. එතන මෙතන වෙනස්කම් කීපයක් වෙලා තියෙනවා. she eats කියන වචනේ වෙනුවට she is eating කියන එක තමයි මෙතන සරල විදියට අපි ඉගෙන ගන්න ඕන. හොඳයි. ඒතර is යෙදෙන වෙලාවට අපි අනිවාර්යයෙන්ම ක්‍රියාපදයක් නම් ඊළඟට භාවිතා වෙන්නේ එතන ing form එකෙන් ක්‍රියාපදය ලියන්න ඕන. ක්‍රියාපදය දාගන්න ඕන. හොඳයි. ඊළඟට බලමු තවත් වාක්‍යයක්. It is raining. වහිනවා. It is raining. වහිනවා. අපි දැන් වහිනවා කියන අදහස තමයි. දැන් වහිමින් පවතිනවා. ඒක තමයි මෙතන it is raining කියලා කියන්නේ. වහිනවා. දැන් වහිනවා. වහින ගමන් තියෙන්නේ මෙතන. ඒ විදිහට. හොඳයි. සාමාන්‍යයෙන් මේක අපිට කෙටි කරලා ලියන්න පුළුවන්. කෙටි කරලා කියන්න පුළුවන්. කෙටි කරලා භාවිතා කරන්න පුළුවන් මෙහෙම. It is raining කියන එක it's raining. It's raining. එතකොට it is කියන එක it's කියලා අපිට කෙටියෙන් කියන්න පුළුවන්. It's raining. It's raining. වහිනවා. දැන් වහිනවා කියලා අදහස තමයි එතන තියෙන්නේ. අපි තවත් වාක්‍යයක් බලමු. හරි. දැන් අපි දුවමින් පවතිනවා. අපි දුවන ගමන් ඉන්නේ. We are running. We are running. අපි දුවන ගමන් ඉන්නේ. We are running. We are running. සාමාන්‍ය අපි අර එක දිගට ඒ වාක්‍ය කියාගෙන යන්න ඕනේ. ඒතකොට තමයි අපිට ඒ භාෂාව හුරු පුරුදු වෙන්නේ. We are running. අපි දුවන ගමන් ඉන්නේ. අපි දුවමින් පවතිනවා කියන අදහස. හොඳයි. දැන් we කියන්නේ අපි කියන එක are භාවිතා කරන present continuous tense නිසා run කියන වචනෙට ing එකතු කරලා තමයි running කියන වචනේ හැදෙන්නේ. එතකොට මෙතන ing form එකේ එද්දී මෙතන double n ඇවිල්ලා තියෙනවා. run කියන වචනට කෙලින්ම ing නෙමෙයි run ආයෙත් n එකක් භාවිතා කරලා තමයි ing එන්නේ. එහෙම ක්‍රියාපද කීපයක් තියෙනවා. අපි මතක තියාගන්න ඕන. මහ ගොඩක් නැහැ. ඒවා භාවිතයත් එක්ක හුරු පුරුදු කරගන්න පුළුවන්. හරි. අපි ඊළඟට බලමු තවත් වාක්‍යයක්. They are running. ඔවුන් දුවනවා.
they are running. ඔවුන් දුවනවා. දැන් මම ළමයි කීප දෙනෙක් දුවගෙන යන තැනකදී මම කියනවා they are running. ඔවුන් දුවගෙන යනවා. ඒක කරමින් පවතින දෙයක් තමයි මේ විස්තර කරන්නේ ing form එකත් එක්ක මෙන්න මේ present continuous tense කියන වාක්‍ය රටාවේදී. හරි. they are running. ඔවුන් දුවනවා. ඔවුන් දුවමින් පවතිනවා කියන අදහස තමයි මෙතන තියෙන්නේ. හරි. තවත් වාක්‍යයකට ගියොත් අපි she is not reading. ඇය කියවන්නේ නැහැ. she is not reading. ඇය කියවන්නේ නැහැ. එතකොට මෙතෙන්දී negative form එක. ඒ කියන්නේ දැන් present continuous tense එකේ negative form එක නෑ කියන අර්ථය දෙන්න පුළුවන් අපිට. අර am is are කියන කොටස් එක්ක not කියන පදේ භාවිතා කරලා. එතකොට is not කියන්න පුළුවන්. am not කියන්න පුළුවන්. ඒ වගේම are not කියන්න පුළුවන්. මෙන්න මේ negative form එකේදී කියන්නේ නැත යන අර්ථය අපිට කියන්න ඕන නම් වාක්‍යයකදී. හරි. she is not reading. she is not reading. ඇය කියවන්නේ නැහැ. මේ වෙලාවේ. ඇය කියවමින් නැහැ මේ වෙලාවේ. ඒතර අපි දැන් ඇය මෙතන ඉන්නවා. ඇය පොතකුත් අතේ තියන් ඉන්නවා. නමුත් එයා කියවන්නේ නැහැ. එතකොට අපිට එයාට කතා කරන්න පුළුවන් අවස්ථාවක් තමයි තියෙන්නේ. she is not reading. ඇය කියවන්නේ නැහැ. පොතක් නම් ඇය පොතක් කියවන්නේ නැහැ කියන අර්ථය තමයි මෙතන තියෙන්නේ. ඒතකොට අපිට පුළුවන් එයාත් එක්ක කතා කරන්න. එයාට disturb නොවෙන්න කතා කරන්න පුළුවන් ඒ වගේ අර්ථයක් තමයි මම මේ කියන්නේ. හරි. she is not reading. ඇය කියවන්නේ නැහැ. පොතක් කියවන්නේ නැහැ වෙන්න පුළුවන්. newspaper එකක් කියවන්නේ නැහැ වෙන්න පුළුවන්. ඒ වගේ දේවල්. හොඳයි. අපි තවත් වාක්‍යයකට ගියොත් the sun is not shining. සූර්යයා එහෙම නැත්නම් අපි කියන්නේ ඉර කියන නේද? සූර්යයා දිලිසෙන්නේ නැහැ. shining. දිලිසෙන්නේ නැහැ කියන එක. ඒ කියන්නේ එයා හොඳට ආලෝකමත් නැහැ කියන අර්ථය තමයි මෙතන තියෙන්නේ. සාමාන්‍යයෙන් the sun is shining. සූර්යයා හොඳට දිලිසෙනවා. හොඳට දීප්තිමත්ව තියෙනවා. පවතිනවා කියන අර්ථය. ඒතකොට හැබැයි මෙතෙන්දි මම කියන්නේ the sun is not shining. සාමාන්‍යයෙන් සූර්යයා හොඳට දිලිසෙන්නේ නැහැ කියන අර්ථය තමයි දැන් මේ වෙලාවේදී මේ දැන් සූර්යයා හොඳට දිලිසෙමින් පවතින්නේ නැහැ. හොඳට ෂයින් වෙලා නැහැ කියන එක. පොලිෂ් වෙලා නැහැ කියන එක. ෂයින් වෙලා නැහැ කියන අර්ථය තමයි මෙතන තියෙන්නේ. හොඳට ආලෝකමත් වෙලා නැහැ කියන එක. හරි. නැත්නම් යන අර්ථය අපිට not භාවිතා කරලා ගොඩනගන්න පුළුවන්. හරි. ඊළඟට තවත් එකක් දැන් මට කියන්න පුළුවන් they are not walking. එයාලා ඇවිදගෙන යන්නේ නැහැ. they are not walking. එයාලා ඇවිදගෙන යන්නේ නැහැ. ඒතකොට they කියන්නේ own කියන එක are භාවිතා කරනවම මෙතනදී not එක්ක they are not walking. එයාලා ඇවිදින්නේ නැහැ. එයාලා ඇවිදින්නේ නැහැ. they are not walking. එයාලා ඇවිදගෙන යන්නේ නැහැ කියන අර්ථය තමයි එතෙන්දී තියෙන්නේ. තවත් වාක්‍යයකට ගියොත් the phone is ringing. the phone is ringing. දුරකථනය නාද වෙනවා. the phone is ringing. දුරකථනය නාද වෙනවා. දැන් මේ දැන් වෙන දෙයක් මේක. the phone is ringing. දුරකථනය නාද වෙනවා. ඒ අර්ථය තමයි එතෙන්දී තියෙන්නේ. මේක වර්තමාන කාල වාක්‍යයක්. ඒ වගේම දැනට සිදු වෙමින් පවතින දෙයක් තමයි මේ මම විස්තර කරන්නේ. the phone is ringing. දුරකථනය නාද වෙනවා. නාද වෙමින් පවතිනවා. මේ දැන් just now කියන එක මේ දැන් සිද්ධ වෙන දෙයක් තමයි සිදු වෙමින් පවතින දෙයක් තමයි මෙන්න මේ වාක්‍ය වලින් අර්ථවත් වෙන්නේ. හොඳයි. තවත් වාක්‍යයකට ගියොත් දැන් මම කියන මෙහෙම we are having dinner. අපි රාත්‍රී ආහාරය ගනිමින් ඉන්නේ. we are having dinner. එතකොට we are having අපි සාමාන්‍යයෙන් eating කියන වචනේ භාවිතා කරන්නේ නැහැ මේකේ. ටිකක් ලස්සන වාක්‍යයක් තමයි මෙන්න මේ having භාවිතා කරලා අපිට ගොඩනගන්න පුළුවන් වෙන්නේ. we are having dinner. අපි රාත්‍රී ආහාර වේල ගනිමින් ඉන්නේ. ඒක මේ වෙලාවේ කරමින් පවතින දෙයක්. we are having dinner. අපි දැන් රෑබෝ වෙලාවේ කට්ටිය එකතු වෙලා කෑම කනවා නම් අපි කියනවා ඒ කෑම කමින් ඉන්න නිසා we are having dinner. අපි රාත්‍රී ආහාර ගනිමින් ඉන්නේ. රාත්‍රී ආහාර වේල ගනිමින් ඉන්න තමයි. ඒක තමයි මෙතන අර්ථය වෙන්නේ. හොඳයි. මෙන්න මේ වාක්‍යවලදී වා විශේෂයෙන් දැනගන්න ඕන am is are යොදාගෙන අපි present continuous tenses ගොඩනගද්දී am is are එක්ක ක්‍රියාපදය ing form එකෙන් භාවිතා කරන්න ඕන. ඒ වගේම අපි දන්නවා
am යොදාගන්නේ I එක්ක. ඒ වගේම is යොදාගන්නේ subject singular වෙන වෙලාවට. ඒ වගේම are යොදා ගන්නවා අපි subject plural වෙන වෙලාවට. ඒ කියන්නේ බහුවචනයෙන්. ඒ කියන්නේ subject එක බහුවචන ස්වරූපයෙන් තියෙනවා නම් අපි are යොදාගෙන තමයි වාක්‍ය ගොඩනගන්න ඕන. හොඳයි. මේ ඉංග්‍රීසි වාක්‍ය රටාවන් නැවත නැවත පුරුදු වෙන්න. ඒ වගේම නිරන්තරයෙන් මේවා ලියන්න, කියන්න, ඒ වගේම භාවිතා කරන්න පුළුවන් හැම වෙලාවෙම. එතකොට ඔයාට අනිවාර්යයෙන්ම මේ ඉංග්‍රීසි භාෂාව ගොඩාක් ලේසියෙන් පහසුවෙන් ගොඩ දාගන්න පුළුවන්, මතක තියාගන්න පුළුවන්, ඉගෙන ගන්න පුළුවන් මේක ගොඩාක් භාවිතය තුලින්. හොඳයි. ඔයාලා knowledge hub YouTube channel එකත් එක්ක අලුතෙන් සම්බන්ධ වෙන කෙනෙක් නම් channel එක subscribe කරලා පහළ තියෙන bell icon එකත් click කරලා තියාගන්න. ඒතර අපි upload කරන video lessons ඉක්මනටම ඔයාලට බලන්න පුළුවන්. notification එක ඔයාලට ලැබෙනවා. හොඳයි. එහෙනම් මේ වගේම වැදගත් video lesson එකකින් නැවතත් හම්බෙමු. හැමෝටම ජය වේවා.